අයිබෝවන් සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලෝ සිළු දෙනාම ඔබවත් මේකට වෙලා ඉන්නේ ලංකාවේ අංක 1 කාර්මික YouTube channel එක වන NestLK YouTube channel එක අරගෙන එන තවත් එක වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මම ඔබට අරගෙන එන්නේ සැටලයිට් රූපහානි තාක්ෂණය වීඩියෝ පාඩම් මාලාවේ 4 වෙනි වීඩියෝ එක. ඉතින් මම ඊට කලින් වීඩියෝස් 3ක් ඔයගොල්ලන්ට අරගෙන ආවා සැටලයිට් රූපහානි තාක්ෂණය සම්බන්ධව. ඉතින් අද අපේ channel එකට එකතු වුණ කට්ටිය ඉන්නවා නම් එයාලට පුළුවන් පහළ description එකේ මම link දාලා තියන්නම් අනිත් video 3 පළමු video 3 ඒවයින් ගිහිල්ලා ඒ video 3 නරඹන්න පුළුවන් මොකද ඔබ මුල සිටම මේ දැනුම ලබා ගත්තොත් ඔබට මේ පාඩම් මාලාව අවසන් වෙනකොට හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන් ඔබටම satellite රූපහානි receiving system එකක් high කරලා TV channels ගන්න පුළුවන් මට්ටමට ඔබට හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන් ඉතින් ඒක නිසා මම link දාලා තියනනම් ඒ links වලට ගිහිල්ලා පහල description එකේ දාන්නම් කලින් video ටික බලන්න. ඉතින් ඔබ තාමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහල subscribe button එක press කරලා subscribe කරලා තියන්න. ඒ වගේම අපි අලුතෙන්ම දාන videos වල notification එකේ නැගෙන පහල bell icon එක click කරලා තියාගන්න. ඉතින් අද video එකේ මම කිව්වා අද video එකේ ඉඳලා කතා කරන්නේ receiving පැත්ත කියලා. ඉතින් මම ඒ satellite receiving system එකට අවශ්‍ය කරන උපාංග මොනවද? ඒව හඳුන්වලා දීලා ඒවයි C band සහ KU band අතර වෙනස මොකද්ද? මේ දේවල් පිළිබඳව තමයි මම අද වීඩියෝ එකේ කතා කරන්නේ. ඉතින් අපි එහෙනම් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් මම මෙතන පෙන්වලා තියෙන්නේ සැටලයිට් ටීවී channels බලන්න අවශ්‍ය කරන උපාංග ටික තමයි මම මෙතන මේ සඳහන් කරලා තියෙන්නේ. ඉතින් අපි මෙන්න මේ උපාංග වල එකතුවට තමයි අපි කියන්නේ සැටලයිට් රිසීවින් සිස්ටම් එකක් කියලා. ඉතින් මේකෙදි ගත්තොත් ඕගොල්ලන්ට පේනවා මම මුලින්ම සඳහන් කරලා තියෙන්නේ පැරබොලික් ඩිෂ් ඇන්ටනා කියලා. ඉතින් ඕගොල්ලෝ කවුරුත් දන්න satellite dish කියලා ගොඩක්ම කට්ටිය කතා කරන්නේ එහෙම නැත්නම් dish antenna කියලා කියනවා. ඉතින් මේක parabolic dish antenna එක තමයි මම මේ මුලින්ම සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මම මේක පිළිබඳව දැන් ඉදිරියේදී තවදුරටත් මේ කතා කරනවා. ඊට පස්සේ මම දෙවෙනියට සඳහන් කරලා තියෙනවා LNB එහෙම නැත්නම් low noise block converter කියන එක. මේක low noise booster කියලාත් සඳහන් කරනවා. නමුත් හරිනම මේකේ low noise block converter කියන එක අපි කෙටියෙන් මේකට කියන්නේ LNB කියලා. එතකොට ඊළඟට මම තුන්වෙනි උපාංගය හැටියට මෙතන සඳහන් කරලා තියෙන සැටලයිට් රිසීවර්ස්. ඉතින් මේ සැටලයිට් රිසීවර්ස් ගත්තම මේකත් කොටස් දෙකකට බෙදෙනවා. මම දැන් ඉදිරියේදී ඔයගොල්ලන්ට ඒක විස්තර කරනවා. ඊට පස්සේ අපිට අවශ්‍ය කරනවා RG6 Coaxial Cable. මේක අපි සාමාන්‍යයෙන් TV බලන්න TV ඇන්ටනා වලට සම්බන්ධ කරන Coaxial Cable එක වගේම තමයි. ඊට වඩා මහතයි. ඉතින් මේ වයර් එක පිළිබඳවත් මම ඔබට ඉදිරියේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අපි දැන් එකින් එක මේ අයිටම් හතර පිළිබඳව මම දැන් ඕගොල්ලන්ට විස්තර කරන්නම්. ඉස්සල්ලාම සැටලයිට් ඒ කියන්නේ පැරබොලික් ඩිෂ් ඇන්ටනා එක ගත්තොත් මේක C band සැටලයිට් ඇන්ටනා, KU band සැටලයිට් ඇන්ටනා කියලා කොටස් දෙකකට බෙදෙනවා. ඉතින් C band සහ KU band කියලා මේක බෙදෙන්නේ ඔගොල්ලෝ දන්නවා සැටලයිට් බෑන්ඩ්විඩ්ත් එක අනුව තමයි මේක බෙදෙන්නේ. මම ඉස්සෙල්ලා මේ වීඩියෝ එකේම මම අන්තිමට C band කියන්නේ මොකද්ද, KU band කියන්නේ මොකද්ද, ඒකේ වෙනස මොකද්ද කියන එක ඔයගොල්ලන්ට පැහැදිලි කරනවා. දැනට ඔගොල්ලෝ C band satellite antenna සහ KU band satellite antenna කියලා වර්ග දෙකක් තියෙනවා කියන එක මතක තියාගන්න මම ඒක පසුව පැහැදිලි කරනවා. එතකොට C band satellite antenna නිතරම ප්‍රමාණයෙන් ලොකුයි. දැන් sizes ගත්තොත් අඩි 6 8 12 16 ඒ ආදි වශයෙන් තමයි වෙළඳ පොලේ තියෙන්නේ. එහෙම නැත්නම් දැන් මම මේ කිව්වේ 6 8 12 16 කියලා samples. නමුත් අපිට කැමති සයිස් එකට මේ 6ට වඩා කැමති සයිස් එකට C band satellite antenna හදා ගන්නත් පුළුවන්. ඉතින් මේක ප්‍රමාණයෙන් විශාලයි. සාමාන්‍යයෙන් අඩි 6 ඉඳලා වගේ තමයි තියෙන්නේ. අඩි 4ක් තියෙනවා කලාතුරකින්. නමුත් අඩි 4 C band වලට එකක් මදි. අඩි 6 ඉඳලා තමයි ගොඩක් දුරට C band satellite antennas තියෙන්නේ. එතකොට මෙතන මම පෙන්නලා තියෙන්නේ KU band satellite antenna. මේ තියෙන්නේ KU band satellite antenna වක්. ඒකේ sizes කතා වෙන්නේ centimeters වලින්. ඒක සාමාන්‍යයෙන් centimeters 60 90 120. ඒ කියන්නේ 60 කියන්නේ අඩි 2, 90 කියලා කියන්නේ අඩි 3, 120 කියලා කියන්නේ අඩි 4.
ඉතින් මේකෙ දී ඔයගොල්ලෝ පේනවා C-band satellite antenna ගැන කතා කරන sizes අපි කතා වෙන්නේ feet වලින් එහෙම නැත්නම් අඩි වලින් KU-band satellite antenna පිළිබඳව කතා කරනකොට ඒක sizes පිළිබඳව අපි කතා කරන්නේ centimeters වලින් එහෙම තමයි මේක ඒ කියන්නේ පෙළ ගැහිලා තියෙන්නේ ඉතින් මම මෙතෙන්දිම ඔයගොල්ලෝ කියන්නම් මේ satellite antennaවක් කියන වැඩ කරන විදිය මේක මේ parabolic හැඩය තියෙන කියන්නේ පාරාවලයක හැඩය තියෙන්නේ. ඉතින් මේකට satellite එකේ ඉඳලා එන මේ තහඩු කොටසට satellite එකෙන් විකාශනය කරන signal එක ආවට පස්සේ මේක පරාවර්තන වෙනවා. මේ parabolic හැඩය නිසාම මේ පරාවර්තනය වෙන්නේ එහෙම නැත්නම් මේක පරාවර්තන වෙලා එක තැනකට signal එක focus වෙනවා. මෙන්න මේ LNB holder එක මේ high කරලා තියෙන්නේ මේ focus වෙන තැන තමයි. එතකොට අපි මෙතෙන්ට LNB එක high කරාම මේ සිග්නල් එක මෙතෙන්ට ફોકસ වෙනවා පරාවර්තනය වෙලා මෙතෙන්ට තමයි ફોકસ වෙන එක තැනකට එකතු වෙනවා එතකොට තමයි ඒ ස්ථානයේ තමයි අපි LNB එක රඳවන්නේ ඒ ආකාරයට තමයි අපි සිග්නල් එක සැටලයිට් ඇන්ටනා එකෙන් ලබා ගන්නෙ ඉතින් මේක ගත්තත් එහෙමයි KU band සැටලයිට් ඩිෂ් ඇන්ටනා ගත්තත් ඒත් එහෙමයි ඉතින් ඕගොල්ලෝ දැන් සැටලයිට් C band සහ KU band සැටලයිට් වල කියන්නේ sizes අනුව වෙනස්කම් තියෙන කොහොමද කියන එක පිළිබඳව ඕගොල්ලන්ට පැහැදිලි මම band width එක අනුව වෙනස්කම් මොනවද කියන එක ඉදිරියේදී පැහැදිලි කරනවා අපි ඊළඟට යමු LNB LNB ගත්තම දැන් අපි satellite dish antenna ගත්තම C band KU band වගේ වෙනස් වුණා වගේ මේකෙත් C band LNB තියෙනවා KU band LNB තියෙනවා ඉතින් C band LNB එකක් high වෙන්නේ C band satellite dish එකට KU band LNB එකක් සම්බන්ධ වෙන්නේ KU band satellite dish එකට එතකොට මේ light frequency පිළිබඳව කතා කරන්න ඕන C band සහ LNB C band සහ KU band පිළිබඳව ඉතින් C band LNB එකක් ගත්තම ප්‍රමාණයෙන් විශාලයි මේ මම මෙතන මේ පින්තූර දෙකම පෙන්වලා තියෙන්නේ C band LNB එකක් මේ තියෙන්නේ හරස් අතර මේ තියෙන්නේ අපි උඩින් බැලුවම පේන විදිය. ඉතින් පල්හැ තියෙන KU band LNB මේ එකම LNB එක තමයි මම මේ දෙපැත්ත පෙන්වලා තියෙන්නේ. ඉතින් මේක ප්‍රමාණයෙන් කුඩායි. ඉතින් මේ වගේ C band සහ KU band කියලා LNB කොටස් දෙකක් තියෙනවා. අපි ඊට පස්සේ satellite receivers ගැන කතා කරමු satellite receivers ගත්තම analog satellite receiver කියලා තියෙනවා digital satellite receiver කියලා තියෙනවා ඉතින් මේ analog සහ digital කියලා satellite receivers වෙනස් වෙලා තියෙන්නේ මෙන්න මේ කාරණා නිසා satellite broadcasting කරනකොට analog broadcasting system තියෙනවා digital broadcasting system තියෙනවා ඉතින් මේ analog ක්‍රමයට විකාශනය කරන එක දැන් 99%ක්ම වගේ නැවතිලා තියෙන්නේ දැන් සීලුම රූපවාහිනී නාලිකා විකාශනය වෙන්නේ digital satellite receiver digital විදියට තමයි කියන්නේ digital විදියට තමයි broadcast කරන්නේ. එතකොට ඒව ගන්න නම් අපිට digital satellite receiver එකක් තමයි අපි භාවිතා කරන්න ඕන. ඉතින් මම ඉදිරියට කතා කරන්නෙත් මේ digital satellite receiving system පිළිබඳව තමයි ඉදිරියට කතා කරන්නේ. ඒ නිසා මේ analog system එක ගැන මම කතා වෙන්නේ නැහැ. නමුත් ඕගලන්ට මම ඔගොල්ලන්ගේ දැනුමට මම එකතු කරන්න ඕන නිසා තමයි මම මෙතන සඳහන් කරේ analog satellite receiver digital satellite receiver කියලා දෙවර්ගයක් තියෙනවා කියලා. ඉතින් අපි මේ පළවෙනි කාණ්ඩය ගැන කතා කරන්නේ නැහැ. අපි කතා කරන්නේ මේ දෙවෙනි කාණ්ඩය පිළිබඳව. මොකද දැන් analog ක්‍රමයට විකාශන කටයුතු 99%ක්ම කරන්නේ නැහැ. ඉතින් ඒක නිසා. එතකොට මේ analog ක්‍රමයට විකාශන කටයුතු සාමාන්‍යයෙන් 1998 වගේ අවුරුද්ද වෙනකම්ම තිබුණා ඊට පස්සේ ක්‍රමක්‍රමයෙන් අඩුවෙලා ගියා එතකොට ඊට පස්සේ ඩිජිටල් විකාශන කටයුතු තමයි දිනෙන් දිනම වැඩි වුණේ එතකොට අපි මම කතා කරන්නේ මේ ඩිජිටල් සැටලයිට් රිසීවර් පිළිබඳව ඊළඟට මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් RG6 coaxial cable එක මේක මං කිව්වා සාමාන්‍ය අපි ටීවී ඇන්ටනා වලට පාවිච්චි කරන 3C2V 5C2V වගේ coaxial cable එක වගේම තමයි මැද කම්බිය තියෙනවා ඒ කම්බි ටිකක් මහතයි මේකේ ඊට පස්සේ වටේ ග්‍රවුන්ඩ් එක තියෙනවා එතකොට මේක සාමාන්‍ය ටීවී වයර් එකකට ටීවී ඇන්ටනා වයර් එකකට වඩා මහතයි එතන RG6 cable කියලා ඉල්ලන්නේ එතකොට අවට අවශ්‍ය ප්‍රමාණයට ගන්න පුළුවන් මේක රෝල් වශයෙන් උත් තියෙනවා නැත්නම් අවශ්‍ය ප්‍රමාණයට වෙළඳ පොළේ මිලදී ගන්න පුළුවන්. ඒ වගේම මේ වයර්කේ දෙපැත්තට අපි සම්බන්ධ කර ගන්න ඕන F connector දෙකක්. මම F connector සම්බන්ධ කරන විදිහ ඉදිරියේදී ඔයගොල්ලන්ට කියලා දෙනවා.
ඉතින් මේකෙන් තමයි මේ වයකෙන් තමයි අපි LNB එක සහ සැටලයිට් රිසීවර් සම්බන්ධ කරන්නේ මේ RG6 කේබල් එකෙන්. ඉතින් ඔය ටික තමයි අපිට සැටලයිට් රිසීවින් සිස්ටම් එකක් කියලා ගත්තම අවශ්‍ය කරන උපාංග ටික වෙන්නේ. ඊට පස්සේ මම දැන් ඔයගොල්ලන්ට පැහැදිලි කරන්නම් C බෑන්ඩ් සහ KU බෑන්ඩ් අතර වෙනස. ඉතින් සැටලයිට් බෑන්ඩ් විඩ්ත් එක තමයි මේ විදිහට C බෑන්ඩ් සහ KU බෑන්ඩ් කියලා වෙනස් කරලා තියෙන්නේ. C බෑන්ඩ් වලට අයිති වෙනවා ගිගාහර්ට්ස් 3.4 ඉඳලා ගිගාහර්ට්ස් 4.2 දක්වා. ඒ වගේම KU බෑන්ඩ් කියලා කියන්නේ ගිගාහර්ට්ස් 10.95 සිට ගිගාහර්ට්ස් 14.5 දක්වා. එතකොට සැටලයිට් එකකට සිග්නල් යවන එක, ඒ කියන්නේ සිග්නල් සැටලයිට් දැන් පෘථිවියේ තියෙන බ්‍රෝඩ්කාස්ටිං ස්ටේෂන් එකකින් සැටලයිට් එකට යවන සිග්නල් එක අපි කිව්වා අප්ලින්ක් කියලා. මම ඔයගොල්ලන්ට කලින් වීඩියෝ එකේ කිව්වා. ඒ වගේම සැටලයිට් එකෙන් අපි නිවසේ හයි කරන ඇන්ට්‍රාවට ලබා ගන්න සිග්නල් එක ඩවුන් ලින්ක් එක කියලා කිව්වා. ඉතින් මේ C බෑන්ඩ් ක්‍රමයේදී මේගොල්ලෝ අප්ලින්ක් එක හැටියට සිග්නල් එක යවන්නේ මෙන්න මේ බෑන්ඩ් විඩ්ත් එකෙන් ගිගාහර්ට්ස් 5.725 සිට ගිගාහර්ට්ස් 6.425 බෑන්ඩ් විඩ්ත් එකෙන් තමයි අප්ලින්ක් එක ඒගොල්ලෝ සැටලයිට් එකට දෙන්නේ. ඒ වගේම සැටලයිට් එකෙන් ඩවුන් ලින්ක් එක හැටියට අපිට නැවත පෘථිවියට ඒගොල්ලෝ එවන්නේ ගිගාහර්ට්ස් 3.7 සිට 4.2 ගිගාහර්ට්ස්. මේ විදිහට තමයි මේ බෑන්ඩ් විඩ්ත් එක තියෙන්නේ. ඉතින් මෙන්න මේ බෑන්ඩ් විඩ්ත් දෙක අනුව තමයි මේ C බෑන්ඩ් සහ KU බෑන්ඩ් කියලා වෙනස් වෙලා තියෙන්නේ. ඒතකොට C බෑන්ඩ් වලදී අප්ලින්ක් එක තමයි මම මේ සඳහන් කරලා තියෙන්නේ. C බෑන්ඩ් වලදී ඩවුන් ලින්ක් එක තමයි මම මේ සඳහන් කරලා තියෙන්නේ. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේ තියෙන KU බෑන්ඩ් වලදී අප්ලින්ක් එක ඒගොල්ලෝ සැටලයිට් එකට දෙන්නේ 12.75 ගිගාහර්ට්ස් 14.25 ගිගාහර්ට්ස් අතර. ඒ වගේම සැටලයිට් එකෙන් ඩවුන් ලින්ක් එක අපිට දෙන්නේ ගිගාහර්ට්ස් 10.95 ගිගාහර්ට්ස් 14.5 අතර. ඉතින් මේක තමයි C බෑන්ඩ් සහ KU බෑන්ඩ් අතර වෙනස. ඉතින් ඕගොල්ලන්ට දැන් ඉතාම පැහැදිලි සැටලයිට් රිසීවින් සිස්ටම් එකකට අවශ්‍ය කරන උපාංග මොනවද? එතන KU බෑන්ඩ් සහ C බෑන්ඩ් අතර වෙනසක් දැන් ඔයගොල්ලෝ සම්පූර්ණයෙන්ම දැනගෙන තියෙන්නේ. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කතා කරන්නම් මේවයි තියෙනවා channel guide කියලා. ඊට පස්සේ horizontal polarization, vertical polarization ඒව කියන්නේ මොකද්ද? මොකද අපි satellite receiving system එකකදී අපි satellite එකෙන් signal ගන්න ඕන නම් මේ දේවල් ඔක්කොම දැනගෙන ඉන්න ඕන. මම කොහොමද receiving පැත්ත කතා කරන්නේ කියලා. ඉතින් අපි මේ පිළිබඳව ඉදිරි වීඩියෝ එකෙන් දැනුවත් වෙමු. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට like එකක් දාන්න, ඒ වගේම යාළුවන් අතර share කරන්න. ඔබ තාමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහල subscribe button එක press කරලා subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි අලුතෙන්ම දාන videos වල notification ගෙන නැගෙන්න පහල bell icon එක click කරලා තියාගන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් නැවතත් හමු වෙමු. ඔබ හොන් ස්තුතියි.